සුබ දවසක් ඔයාලා මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම PayPal ගැන ටිකක් වැඩිපුර කතා කරන්න හිතුවා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එකක් upload කරපු ගමන් බලා ගන්න subscribe button එක ළඟ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි අද වීඩියෝ එක පටන් ගමු. ඉතින් PayPal කියන්නේ ලෝකයේ බොහෝ දෙනා දැනට භාවිතා කරන payment gateway එකක්. දැනට ලොව පුරා ගිණුම් මිලියන 325කට වඩා අධික සංඛ්‍යාවක් තියෙන මෙම ආයතනය 1998 දී කැලිෆෝනියා ප්‍රාන්තයේදී තමයි ආරම්භ කරලා තියෙන්නේ. ඒත් අවාසනාවකට මේ PayPal තාම ලංකාවට fully support නැහැ. ලංකාවට PayPal සම්පූර්ණයෙන් support නැත්නම් කොහොමද ඔයා උපයපු මුදල් අන්තර්ජාලය හරහා ගෙන්නගන්නේ? දැන් ඔයාට ප්‍රශ්නයක් එන්න පුළුවන් මම ඇයි PayPal ලංකාවට fully support නැහැ කිව්වේ කියලා. ඒක වෙන්නේ මෙන්න මෙහෙමයි. ලංකාවට PayPal support කරනවා. ඒත් ඔයාට අන්තර්ජාලයෙන් උපයපු මුදල් ලංකාවේ බැංකුවකට ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඔයාට පුළුවන් වෙන්නේ ඔයාගේ account එකකින් PayPal account එකට මුදල් දාලා ඒ PayPal account එක හරහා මුදල් වියදම් කරන්න විතරයි. ඉතින් ඔයාට ලංකාවට මුදල් ගෙන්න ගන්න අවශ්‍ය නම් PayPal සමාගමට ඔයා ලංකාවේ කෙනෙක් නෙවෙයි PayPal පහසුකම තියෙන වෙන රටක කෙනෙක් කියලා පෙන්වන්න වෙනවා. අන්න ඒක නිසා තමයි PayPal account එක create කරනකොට ඔයා පිලිපීන් වගේ වෙන රටක address වෙන කෙනෙකුගේ driving license එකක් වගේ දාලා account එක හදාගත්තේ. ඉතින් මේ විදිහට account එකක් හදාගත්ත කියන්නේ ඔයා 100% නිවැරදිව කිසිම අවදානමක් නැතුව PayPal එකක් හරියට හදාගත්ත කියන එක නෙවෙයි. කෙනෙක් ඉන්න පුළුවන් මේ විදිහට හදාගත්ත PayPal account එක කිසිම ප්‍රශ්නයක් නැතුව පවත්වාගෙන යන. හැබැයි එහෙමයි කියලා එයාට උනත් මේ අවදානමින් මිදෙන්න හැකියාවක් නැහැ. ඉතින් මේ විදිහට account එකක් පවත්වාගෙන යද්දි ඔයාට PayPal එකෙන් message එකක් එන්න පුළුවන් මේ account එකේ නියම අයිතිකාරයා ඔයා කියලා ඔප්පු කරන්න. නැත්නම් මේ account එකේ තියෙන මුදල් දින 180ක් block කරනවා කියලා. ඉතින් මෙතනදී තමයි ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ. මෙතනදී මෙයාලා ඉල්ලනවා driving license එකක් වගේ දෙයක්. ඔයාගේ PayPal account එක හදද්දී දාපු address එක verify කරගන්න document එකක් වගේ දේවල්. ඉතින් මෙතනදී PayPal එකෙන් ඉල්ලන document ඔයා හරියට දුන්නේ නැත්නම් ඔයාගේ account එක limit වෙන්න හැකියාවක් තියෙනවා. හැබැයි ඔයා කොහොම හරි මේ විදිහට message එකක් ආපුවාම මේ step එක පැන්නොත් ඔයාගේ account එක ආයෙ වතාවක් limit වෙන්න තියෙන හැකියාව ගොඩක් දුරට අඩුයි. ඉතින් සමහර අය ඉන්නවා PayPal accept කරපු country එකක ඉන්න තමන්ගේ යාළුවෙක් නෑදෑයෙක් හරි අඳුරන කවුරු හරි කෙනෙකුගේ details දාලා PayPal account එකක් හදන. අන්න ඒ වගේ කෙනෙක්ට documents ලැබලා දෙන්න කියලා message එකක් ආවොත් ඒ අදාළ කෙනාගේ documents ඉල්ලගෙන ඒව submit කරලා මේ step එක පැන ගන්න පුළුවන්. ඉතින් මේ limit වෙන එක ගොඩක් දුරට ඔයා කරන වැරදි නිසා තමයි සිද්ධ වෙන්නේ. දැන් එහෙනම් බලමු ඒ මොන වගේ දේවල්ද කියලා. ඉතින් කියන්න ඕන කාරණයක් තමයි ඔයා මේ කියන දේවල් කළා කියලා ඔයාගේ PayPal account එක limit වෙන්නේ නැහැ කියලා කියන්න බෑ. හැබැයි limit වෙන්න තියෙන හැකියාව අඩු කරගන්න පුළුවන්. පළවෙනි කාරණේ තමයි ඔයා PayPal එක හදද්දී දාන details නිතර වෙනස් කරන්න යන්න එපා. එහෙම නිතර වෙනස් කරන්න යන එකෙන් ඔයාගේ PayPal account එක limit වෙන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා දාලා තියෙන details verify කරගන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයාගේ email එක, phone number එක වගේ දේවල්. ඔයා අනිවාර්යයෙන්ම PayPal account එකෙන් ගනුදෙනු කරන්න ඉස්සෙල්ලා ඔයාගේ bank account එක link කරලා තියාගන්න. ඒ වගේම ඔයා PayPal accounts දෙකක් use කරන්න හිතාගෙන ඉන්නවා නම් ඒ දෙකට එකම details වගේම එකම bank card එක link කරන්න උත්සාහ කරන්න එපා. තව කාරණයක් තමයි ඔයා PayPal එකට එකවර ලොකු මුදලක් ගන්න එපා. ඔයා PayPal account එකට ගන්න මුදල ටිකෙන් ටික වැඩි කරන්න. withdrawal කරද්දී PayPal account එකේ amount එක 0 කරලා ඔයාගේ account එකට සියලුම මුදල් ගන්න එපා. PayPal account එකේ යම් මුදලක් ඉතිරි කරලා ඔයා withdrawal කරන්න. ඒ වගේම ඔයා නිතර withdraw කරන්න එපා. ඔයා withdraw කරන amount එක ලොකු ගණනකින් වැඩි කරන්න යන්නත් එපා. උදාහරණයක් විදිහට ඔයා $20 20 30 වගේ withdrawal කර ඉඳලා එක පාරටම $500 1000 වගේ ලොකු withdrawal amount වලට යනවනම් ඔයාගේ account එක limit වෙන්න හැකියාව තියෙනවා. ඊළඟට ඔයා PayPal account එකට log වෙන IP address එක ගැන අවධානය යොමු කරන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයා ගෙදර internet connection එකකින් ඔයාගේ computer එකෙන් log වෙනවා.
ඊට පස්සේ ඔයා ගෙදරින් එළියට ගිහින් ඔයාගේ ෆෝන් එකෙන්, ඔයාගේ යාළුවෙක්ගේ ෆෝන් එකකින්, එහෙම නැත්නම් ඉන්ටර්නෙට් කැෆේ එකකින් වගේ ලොග් වෙනවා. ඉතින් එහෙම ලොග් වෙනකොට ඔයාගේ ඉන්ටර්නෙට් IP ඇඩ්‍රස් එක වෙනස් වෙනවා. මේ දේ හේතුවෙනුත් ඔයාගේ account එක ලිමිට් වෙන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා PayPal account එකට නිතර ලොග් නොවි අවශ්‍ය අවස්ථාවට එක ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් යටතේ පමණක් ලොග් වෙන එක හොඳයි කියන එක තමයි මගේ අදහස. ඉතින් මං කියපු දේවල් කළා කියලාම ඔයාගේ PayPal account එක ලිමිට් නොවී තියෙන්නේ නැහැ. ඕනම අවස්ථාවක ඒක ලිමිට් වෙන්න පුළුවන්. ඔයා online earn කරපු money withdraw කරන්න PayPal account එකක් හදාගන්නවා කියන්නේ ඔයා අවදානමක් සහිතව තමයි account එක හදාගන්නේ. ඉතින් මම මේ කියපු දේවල් වලට අමතරව ඔයාලා අත්දැකීමෙන් ඉගෙනගෙන තියෙන දේවල් තවත් තියෙන්න පුළුවන්. මොකද මට වඩා PayPal ගැන දන්න දැනුම තියෙන අය ඕන තරම් ඉන්නවා. ඉතින් ඔයා ඒ වගේ කෙනෙක් නම් මං කියලා තියෙන කාරණා වලට අමතරව වෙන අය දැනගත යුතු කරුණු කාරණා තියෙනවා නම් ඒ පිළිබඳව කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අද වීඩියෝ එකකිනුත් ඔයාලා PayPal ගැන යමක් දැනගන්න ඇති කියලා මම හිතනවා. යන්න කලින් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හමු වෙමු.